හායි හායි ෆ්‍රෙන්ඩ්ස්, තුන් කෙල්ලෝ අපි ආයෙත් ගියා ලිග්නස් ග්‍රීන් ඔඩිසි හොටෙල් එකට. මේ පාර ඉතින් එයාලා අපිට welcome drink එක සර්ව් කරා. ඉතින් කලින් පාර යනකොට තිබුණේ නැති චේන්ජස් ගොඩක් මේ පාර වෙලා තිබුණා. ඔයාලගේ ස්පෙෂල් ඔකේෂන් එකකට එහෙම නැත්නම් ඉවෙන්ට් එකකට මේ ප්ලේස් එක අපිට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් කලින්ම මෙයාලට කියලා ඔයාලට ඕන විදියට අරේන්ජ් කරගන්න. ඉතින් අපිත් එදා ගිය සචිගේ තාත්තගේ බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරන්න. එතකොට තමයි අපිත් දැනගත්තේ කලින්ම මෙයාලට කියලා තිබ්බහම ලස්සනට ඩෙකරේෂන්ස් කරලා දෙනවා කියලා. ඉතින් අපේ කලින් වීඩියෝ එක බලලා ගොඩක් අය මේ ප්ලේස් එකට ගිහිල්ලා කියලා තමයි අපිට දැනගන්න පුළුවන් වුණේ. ගාල්ල ඉන්න ඔයාලටත් හොලිඩේ එකකට ගාල්ලට එන ඔයාලටත් මේ ප්ලේස් එක ගුඩ් චොයිස් එකක්. මෙයාලගේ කස්ටමර් සර්විස් එකත් සුපර්බ්. මෙතන මාර රිලැක්ස් වයිබ් එකක් තමයි තියෙන්නේ. කලින් වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් thank you. ඉතින් මේ වීඩියෝ එකත් බලලා අපිට සපෝට් එකක් දෙන්න.